බය වෙන්න දෙයක් නෑ සුද්දා. ගහන්න ගහන්න ආස. Say, "Hi, how are you? Hi, come here, come here." We say, "ඒ මල්ලි, ඔය මොන දිහා බලන්නේ කන්න? අනේ බලන්න වැඩේ තෝගේ මූණ. ඔය ලස්සන නේද? අනේ බං උඹ වගේ අබ්බ කාට මල් පඩිකන් ඇටි කුකුලට මං පිම්බොත් වැටෙනවා බං. අනේ රෙද්දක් කියවන්න. 27 50 බයිසිකල් වෑල් කරක් වගේ තෝගේ මූණ. මොකද්ද පරේ උඹ කියන්නේ බයිසිකල් වෑල් කරක් වගේ මූණ කියලා? නැත්තම් හුලං ඔටුව. බයිසිකල් වෑල් කරක් ඇයි, ඇයි? ගහපන් උඹලා තාත්තගේ සරමස්. සරමස්ස නෙමෙයි තෝගේ යටි බඩේ ගහන්න. අනේ ඔය ටික ගිහින් කියපන් උඹලා අම්මට. මේ පිං උත්තර ගොම්පිත්තල පාන් කඩේ ඔය කට වහපන්. මගේ කට වහන්න නම් අමාරු වෙයි පිම්පි. උඹලා නැන්දලා තොර ස්පා ස්පා කියලා දාගන්න නැත්නම් නාඩගම් ටික අපි දන්නේ නැහැ කියලා ඉතින් දාන පොලිසිය ඇන්ට්‍රැක් එක තොප. අංකල් මීඩියා පිටින් දාන්න එපා ගිනි ගනි. මීඩියා දාන්න. ඒ බොරු කරන්න එපා අංකල්, බොරු කරන්න එපා. කාටද බොරු කරන්නේ? මේ මේ බැලලා. පාර දිගේ ඉඳලා ලස්සන සුවිප් කඩේ ළඟට හිටියේ දැන් මං බලන් හිටියේ. සුවිප් කඩේ නෑ බීරි බීරි මේ ආවේ මං බලන් හිටියේ. මං ට්‍රාන්ස්ෆෝමර් දෙක තුනක් ගිනි තියෙනවා. අද නෑ. මං මාර කියෙක්. ඒ හින්දා හොඳට මතක තියාගන්න හෝම් එකෙන් එහා පැත්තේ ලයිට් නෑ මීට පස්සේ. අපෝ අවුලක් නෑ. ඒක මං කරලා දෙන්නම්. කරන්න ඕන මොනවද කියලා කිව්වොත් ඕන දෙයක් මං කරන්නම්. මස් කෑල්ලක් දා. තින් තින් ඩබල් තින් වන් තින් ඩවුන් තින්. 11:15 පහයි භාගයේ වේලාව. මෙන්න ප්‍රවෘත්ති. චාන් චූ නැමැති ගැහැණියක් චූන් එකේ චූ කරද්දී චූ බින්දුවක් කකුලට වැටීමෙන් චූන් එකේ මිය ගියේය. මසුන් මැරීම සඳහා ගිය ධීවර බෝට්ටු හතරක් මසුන් විසින් මරා දමා ඇත. එය සෙවීමට ගිය CTP bus හතරක් තවමත් ඈත මුහුදේ ගමන් කරනු ඇත. නිවසක පපඩමක් පිපිරීමෙන් සිව් දෙනෙක් මිය ඇති. ඒ සැකකරු වශයෙන් පොලිස් කාර්යය අත්අඩංගුවට ගනී. ආනමාලු කෝලිකුට්ටු කොළඹට කිට්ටු රංගගේ නංගිව දැන් උසනවා මොනවා දොට්ටු. මර්දාන බලා ධාවනය වන ශ්‍රී ග්‍රාම දුම්රිය පළවෙනි වේදිකාවට ළඟා වනු ඇත. එම දුම්රිය නවත්තන්නේ බේරුවල මක්ගොඩ පයාගලමින් ඉදිරියට ඇති සියලුම දුම්රිය ස්ථාන කිදිම කෙළගෙන කෙළගෙන ඇති. ඇමරිකාවට පරමාණු බෝම්බ හතක් අවශ්‍ය වී ඇති බැවින් සිංහ රජයෙන් ගැල්වැමි හත් දෙනෙක් යැවීම සඳහා රජය නියෝග කර ඇත. මෙන්න කාලගුණ වාර්තාව. ඊයේ පෙරේදා ඇති වූ තද සුළු සුළං මාර්ගය නිසා ගැහැණුන්ගේ යටගම් උඩගම් මිනිගම් සේරම උඩ යාම නිසා එකකට පොල් කොම්බ හත ගාන ඉල්ලීම සඳහා රජය නියෝග කර ඇත. Beatnuts, Mr. Meth. You know how we do. මල්ලි ඕක බඳින්නේ නෑ බං. කොහොමවත් බඳින්නේ නෑ අයියේ. No, no..